සුබ දවසක් හැමෝටම. ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ ඇකඩමික් පර්ෆෝමන්සස් කියන මගේ YouTube channel එකත් එක්ක. ඔයගොල්ලෝ දැනටමත් දන්නවා මම විවිධ වර්ගයේ ටියුටෝරියල්ස් ඔයගලන්ට කියනවා. ඒ අතර cloud computing, ඒ වගේම data warehousing, ඒ වගේම DevOps, ඒ වගේ web designing, programming, ඒ වගේම රජයේ විභාගවලට අවශ්‍ය කරන සාමාන්‍ය දැනීම වගේ විවිධ වර්ගයේ ක්ෂේත්‍ර පිළිබඳව මම ඔයගොල්ලන්ට ටියුටෝරියල්ස් ගේනවා. ඔයගොල්ලෝ මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එතකොට මම අලුතෙන් වීඩියෝ ටියුටෝරියල් එකක් දාපු ගමන් ඒක ඔයගොල්ලන්ට notify කරගැනීමේ හැකියාව තියෙනවා. හරි. අද මම ඔයගොල්ලන්ට ගෙන්න යන්නේ කොහොමද ඒ කියන්නේ cloud computing tutorial series එකේ ඊළඟ tutorial එක තමයි මම අද ගෙන්න යන්නේ. මේකෙදි මම මගේ මේ tutorial series එක පුරාම මම ඔයගොල්ලන්ට කියලා දුන්නා කොහොමද AWS වල account එකක් හදාගන්නේ, ඒ වගේම AWS වල EC2 instance එකක් කොහොමද හදාගන්නේ, ඒ වගේම ඒකට කොහොමද අපි remotely log වෙන්නේ, ඒ වගේම Windows server එකක් හදාගන්නේ කොහොමද, ඒකට කොහොමද remote log වෙන්නේ, ඒ වගේම EC2 machine එකක ඒ කියන්නේ DevOps series එකත් එක්ක මම කතා කළා කොහොමද ඒවට Docker, Jenkins වගේ platforms දාගන්නේ කියලා. අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ ටිකක් වෙනස් එකක්. ඒ කියන්නේ cloud computing සහ Internet of Things. Internet of Things ඔයගොල්ලෝ දන්නවා Internet of Things කියන්නේ මොකක්ද කියලා. Internet of Things කියලා කියන්නේ විවිධ වර්ගයේ gadgets වල එකතුවක්. ඒ කියන්නේ විවිධ වර්ගයේ machines. ඒ කියන්නේ ඒ machines වලට පුළුවන් තව machine එකක් එක්ක කමියුනිකේට් කරගන්න. ඒ කියන්නේ කමියුනිකේට් කරනවායි කියලා කියන්නේ මේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් වගේ දෙයක් නෙවෙයි. මේක අපි ප්‍රෝග්‍රෑම් කරනවා එක මැෂින් එකක ඉඳන් තව මැෂින් එකකට ඩේටා යවන්න. හරිද? එතකොට ඒ වගේ මැෂින් ගොඩක එකතුවක් තමයි ඉන්ටර්නෙට් ඔෆ් තින්ග්ස් කියලා කියන්නේ. හරිද? කියන්නේ තින්ග්ස් ඒ කියන්නේ මොනවා හරි දේවල් වල එකතුවක්. හරිද? එතකොට දැන් ඒ ඉන්ටර්නෙට් ඔෆ් තින්ග්ස් අපි සාමාන්‍යයෙන් කරනකොට අපි මොකක් හරි ඉලෙක්ට්‍රොනික ඩිවයිසස් අපිට අවශ්‍ය වෙනවා. හරිද? ඒ ඉලෙක්ට්‍රොනික ඩිවයිසස් අවශ්‍ය වෙනකොට අපි උදාහරණයක් විදිහට ගත්තොත් ඔයගොල්ලෝ දන්නවා දැන් අපි ස්මාර්ට් හෝම් ඔටෝමේෂන් සිස්ටම් එකක් එහෙම හැදුවොත් අපි දන්නවා ඒකේ අපිට ඕනේ ටෙම්පරේචර් සෙන්සර් එකක්. ඒ වගේම හියුමිඩිටි සෙන්සර්ස්. ඒ වගේම ගෑස් සෙන්සර්ස්. ඒ වගේ අවශ්‍ය වෙන දේවල් තියෙනවා. ඊට සමතරව ලයිට් සෙන්සර්ස්. හරිද? LDRs. ඒ වගේ ලයිට් ඩිපෙන්ඩන්ට් රෙසිස්ටර්ස්. ඒ වගේ ඒවා අපට අවශ්‍ය වෙනවා. ස්මාර්ට් හෝම් එකක තියෙන යම්කිසි මෙෂර්ස්. ඒ කියන්නේ විවිධ වර්ගයේ සංවේදක තමයි සෙන්සර්ස් කියලා කියන්නේ. විවිධ වර්ගයේ මෙෂර්ස් අපිට ඒවා අපි සංවේදනය කරගැනීමේ හැකියාවක් තියෙන්නේ ඒ සෙන්සර්ස් පාවිච්චි කරොත්. ඊට පස්සේ අපි ඒ සෙන්ස් කරපු ඩේටා පාවිච්චි කරලා අපිට අවශ්‍ය වෙන විදිහට මොනවා හරි නිර්මාණයක් කරන එකට තමයි කියන්නේ අපි ස්මාර්ට් හෝම් ඔටෝමේෂන් එකක් කරනවා කියලා. කියන්නේ අපේ වැඩ පහසු කරගන්න අපි ඒ වගේ නිර්මාණ කරනවා. අපිට පුළුවන් ටෙම්පරේචර් එක කන්ට්‍රෝල් කරන්න. ඒ කියන්නේ ටෙම්පරේචර් එක වැඩි නම් ෆෑන් ඔටෝ ඔන් වෙන්න. ඊට පස්සේ ලයිට් රැ වුණාම ලයිට් ඔටෝ ඔන් වෙන්න. ඒ වගේ විවිධ වර්ගයේ දේවල් අපිට කරගැනීමේ හැකියාව තියෙනවා. මම ඉන්ටර්නෙට් ඔෆ් තින්ග්ස් වල ටියුටෝරියල් එකක් නෙමෙයි මේ කියන්නේ. මේ ක්ලවුඩ් කම්පියුටිං වලට අදාළව තමයි මම මේක දැනට ගෙනියන්නේ. මම ඉන්ටර්නෙට් ඔෆ් තින්ග්ස් කියන ටියුටෝරියල් එකක් අදහසක් තියෙනවා ගේන්න. ඒක බලමු අපි ඉස්සරහට මොකද්ද කරන්න කියලා. දැන් මේකෙදි මම කියන්නේ ඉන්ටර්නෙට් ඔෆ් තින්ග්ස් කරනකොට අපිට අවශ්‍ය වෙනවා ඒ ඩේටා අපිට ප්ලැට්ෆෝම් එකකට දාලා හරියට සෙට් කරගන්න ඕනේ. ඒ සෙට් කරගන්න අවශ්‍ය වෙන ප්ලැට්ෆෝම් එකක් ඔයගොල්ලෝ දන්නවත් දන්නේ නැහැ. Node-RED කියලා තියෙනවා. හරිද? ඒ Node-RED කියන ප්ලැට්ෆෝම් එක අපි කොහොමද AWS EC2 instance එකක දාගන්නේ කියලා තමයි මම අද කියලා දෙන්න යන්නේ. හරිද? මම මුලින්ම කියලා දෙන්නම් Node-RED කියන්නේ මොකක්ද කියලා. Node-RED කියලා කියන්නේ මේ තියෙන්නේ Node-RED එකේ වෙබ් පේජ් එක. හරිද? Node-RED කියන්නේ low code programming for event driven applications. හරිද? මේකේ කරන්නේ අපි ඔය ගන්න temperature sensors, sensing data ඒ වගේ ඒවා ඔක්කොම
අපිට එක තැනකට අරගෙන ඒක මගේ විවිධ වර්ගයේ ඩෑෂ්බෝඩ් අපිට හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපේ ගෙදර තියෙන මේ වෙලාවේ උෂ්ණත්වය කොහොමද? ඒවා වෙනස් වීම කොහොමද? වේරියේෂන් ඔක්කොම අපිට මේ Node-RED කියන ඩෑෂ්බෝඩ් එක හරහා ප්ලැට්ෆෝම් එක හරහා අපිට විවිධ වර්ගයේ දේවල් වලට අපිට හදා ගන්න පුළුවන්. අපිට පුළුවන් Node-RED වලින් ඊට පස්සේ පුළුවන් අපිට IoT AWS වල තියෙනවා IoT කියලා සර්විස් එකක්. හරිද? මම ගිහිල්ලා පෙන්නුවොත් මෙතන ඔයගලන්ට සර්විස් වලට ගියාම මෙතන තියෙනවා IoT Core. හරිද? ඒ කියන්නේ අපි IoT වලට ගොඩක් ඒවා තියෙනවා. මෙතන පල්ලෙහාට ගියොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ Internet of Things. Internet of Things වල ඔයගලන්ට පුළුවන් IoT Core, free RTOS, මේ වගේ analytics, විවිධ වර්ග green grass වගේ විවිධ වර්ගයේ Internet of Things වලට අදාළ වෙන services විශාල ප්‍රමාණයක් තියෙනවා AWS වල ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න. දැන් මම මෙතෙන්දි ප්‍රධාන වශයෙන් පාවිච්චි කරන්නේ මේ IoT Core කියන එක තමයි. මට මේ IoT Core වලට යන්න තමයි මට දැන් මේ අවශ්‍ය වෙලා තියෙන්නේ. හැබැයි මේ IoT Core කියන මේ AWS සර්විස් එක තමයි මට දැන් ඔයගලන්ට ඊළඟට කියලා දෙන්න තියෙන්නේ. ඒ හින්දා ඒකට යන්න ඉස්සෙල්ලා මට අවශ්‍ය වෙනවා මේ Node-RED කියන ප්ලැට්ෆෝම් එක. මොකද ඒක පාවිච්චි කරලා තමයි මම දැන් මෙතන ලයිව් මම මේ සර්කිට් එකක් හදලා කරන්නේ නැහැනේ. ඒ හින්දා සර්කිට් එකක් හදන්නේ නැති හින්දා මම මෙතන Node-RED ප්ලැට්ෆෝම් එක හරහා තමයි මම මේ IoT Core එක ඔයගලන්ට විස්තර කරන්න යන්නේ ඊළඟ ටියුටෝරියල් වල. Node-RED කියන එක සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නවද Raspberry Pi කියලා තියෙනවා. ඉලෙක්ට්‍රොනික බෝඩ් එකක්. ඒ කියන්නේ ඒකත් හරියට පොඩි කම්පියුටරයක් වගේ. හරිද? ඒ කම්පියුටරේ ඔයගොල්ලෝ මෙතන Raspberry Pi කියලා ගහුවොත් හරි. Raspberry Pi කියලා ගහුවොත් ඔයගලන්ට මෙන්න මේ වගේ ඉලෙක්ට්‍රොනික බෝඩ් එකක් තමයි තියෙන්නේ. හරිද? මේ ඉලෙක්ට්‍රොනික බෝඩ් එක මේකේ ඒක හරියට ගත්තොත් පොඩි කම්පියුටරයක් වගේ. හරිද? ඒකේ අපිට පුළුවන් මේ තියෙන පින්ස් වලින් අපිට පුළුවන් විවිධ වර්ගයේ මෙෂර්ස් අපිට පරිසරයෙන් ලබා ගන්න. ඒ වගේම මේකේ තියෙනවා VGA පෝට් එකක්. VGA නෙමෙයි HDMI පෝට් එකක් තමයි එන්නේ. ඒක HDMI පෝට් එකකට ගහ ගන්න පුළුවන්. ඊට පස්සේ USB තියෙනවා 3 to වගේ USB අපිට මේකේ එනවා. ඒ වගේම ඊතර්නෙට් කේබල් එකක් ගහන්න පුළුවන් තැනක් එනවා. ඒකම පවර් සොකට් එක තියෙනවා. පයි කැමරාවක් ගහගන්න පුළුවන්. ඒ වගේ විවිධ වර්ගයේ දේවල් මේ ඉලෙක්ට්‍රොනික බෝඩ් එක හරහා කරගන්න පුළුවන්. මේකේ ඇතුළට ගියාම අපිට සාමාන්‍ය කම්පියුටරයක් වගේම වැඩ කරන්න පුළුවන්. අපිට ඒකේ ඇතුළත් මේ Node-RED කියන එක ඩිෆෝල්ට් තියෙනවා. හරිද? ඒක ඇතුලේ තියෙන්නේ Raspbian operating system එක. ඒක ඇතුලේ අපිට මේ Node-RED එක ඩිෆෝල්ට් එනවා. දැන් මම මේකෙදි කරන්න යන්නේ Node-RED එක AWS machine එකක install කරගන්න තමයි මම මේ හදන්නේ. හරිද? හරි. මම මේ විස්තරයක් කලින් කරේ Node-RED ගැන. මොකද නැත්තම් කෙලින්ම Node-RED වලට යනකොට මොකද මම Internet of Things ගැන මම ටියුටෝරියල් එකක් ගෙනත් නැති හින්දා ඔයගොල්ලෝ හිතයි මොකද්ද මේ එකපාරේ Node-RED කියලා එකක් ආවේ කොහෙන්ද මේ cloud computing වලට කියලා. ඒකයි මම විස්තර කළේ. මොකද මට මේ IoT Core වලට යන්න ඕන හින්දා තමයි මම මේ Node-RED එක පාවිච්චි කරේ. ඒ හරහා තමා මම IoT එකට යන්න මම හදන්නේ. හරි. මම ඊළඟට දැන් මම මේක ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. මම මුලින්ම යනවා EC2 instance වලට. මම instance එකක් හදා ගන්නවා. Ubuntu instance එකක්. බලමු. හරි. මම Ubuntu instance එකක් තමයි හදාගන්නේ. Ubuntu හරි. ඉතින් Ubuntu instance එක අපි හදාගන්නවා. හරි. free tier eligible. හරි. හරි. මම මුකුත් කරන්නේ මෙතන security group
එකක් මම දැනට තියෙන එකක්ම හදා ගන්නවා. බලමු පළවෙනා කන්න අපි මොකක් හරි එකක් දාගමුකෝ දැනට. හරි. review and launch දෙනවා. ඔයගොල්ලෝ මේ ගැන මම මේ EC2 instance එකක් හදන විදිහ ගැන ඔයගොල්ලන්ට දැනගන්න ඕන නම් ඔයගොල්ලෝ මගේ ඉස්සෙල්ලා වීඩියෝ ටියුටෝරියල් බලන්න. ඒ වගේ මම පැහැදිලිව කියලා දීලා තියෙනවා කොහොමද ඒක කරන්නේ කියලා. හරි. මම එහෙනම් මේකට ගිහලා මම existing කීපයක් ගන්නවා academics කියන එකම. launch instance. හරි. ඊට පස්සේ එතන මම ගිහිල්ලා මෙතන instance එකට ගිහිල්ලා බලනවා දැන් මගේ instance එක හැදිලාද තියෙන්නේ කියලා. හරි. දැන් මේක pending අවස්ථාවේ තියෙන්නේ. දැන් මට තියෙන්නේ මේක හරි. දැන් running අවස්ථාවට ආවා. හරි. දැන් අපිට තියෙන්නේ පුටි හරහා ගිහිල්ලා මේකට log වෙන්න තමයි තියෙන්නේ. අපි log වෙමු පුටි හරහා ගිහිල්ලා දැන් මුලින්ම යනවා මම මේකේ අලුතෙන් හදාගත්ත එකේ IP address එක public IP address එක මම copy කරගන්නවා. copy කරගෙන මෙතෙන්ට දානවා SSH auth academics කියන එක තමයි මම හදාගත්තේ. හරි. yes. හරි. දැන් login as ubuntu ඔයගොල්ලෝ දන්නවා username එක ubuntu කියලා. හරි. දැන් අපි ඉන්නේ ubuntu machine එක ඇතුලේ. හරිද? cloud computing වල AWS ubuntu machine එක ඇතුලේ. ඊට පස්සේ දැන් අපි යන්නේ node-red install කරගන්න. එතකොට ඔයගොල්ලෝ ගිහින් මෙන්න මේ වගේ Google වල ගහන්න. Google වල node-red on AWS EC2 instance කියලා. එතකොට මෙන්න මේ වගේ එනවා උඩම search result එකක්. ඒ search result එකට ඔයගොල්ලන්ට ගියාට පස්සේ මෙන්න මේ වගේ එනවා web page එකක් running on Amazon Web Services කියලා node-red වලට අදාළව එකක්. ඒකේ ක්‍රම තුනක් තියෙනවා. node-red AWS වල install කරන්න පුළුවන්. එකක් තමයි AWS Elastic Beanstalk service එක හරහා පුළුවන්. ඒ වගේම high availability option එකක් තියෙනවා. ඒ වගේම Ubuntu image එක හරහා install කරගන්න විදිය තියෙනවා. මම දැන් මේක කියලා දෙන්නේ Ubuntu instance එක හරහා කොහොමද install කරගන්නේ කියලා. මේකෙදි මට කරන්න තියෙන්නේ මෙච්චරයි. මෙන්න මෙතන තියෙනවා setup a node-red කියලා. හරි. එතන තියෙනවා මේ command ටික. හරිද? මෙන්න මේ command ටික අපි copy කරගන්නවා. copy කරගෙන මේකට ගිහිල්ලා paste කරලා run කරනවා. හරි. දැන් run වෙනවා අපේ command ටික. අපි බලමු මොකද වෙන්නේ කියලා. හරි. ඒක run වුණා. ඊට පස්සේ install වෙන්න node.js install කරන්න යන්නේ මේකේ. හරි. ඔයගොල්ලෝ දන්නවා node.js කියන්නේ මොකක්ද කියලා. JavaScript framework එකක්. අපි බලමු මොකද වෙන්නේ කියලා. processing triggers. හරි. ඒකත් හරි. ඊට පස්සේ තියෙන අපි node-red install කරන්න යන්නේ. මොකද node-red කියන්නේ node.js උඩ වැඩ කරන එකක් හින්දා අපි node-red install කරන්න ඉස්සෙල්ලා node.js install කරලා ඉන්න ඕනේ. හරි. දැන් අපි node-red install කරනවා.
හරි. දැන් අපේ වැඩේ හරි. හරිද? දැන් අපි ඉන්ස්ටෝල් කරගෙන තියෙන්නේ Node-RED. දැන් අපි මොකද්ද කරන්න ඕනේ? Node-RED කියලා මෙන්න මේ කමාන්ඩ් එක අපි ගහන්න ඕනේ. හරිද? ගැහුවයින් පස්සේ Node-RED සර්වර් එක රන් වෙනවා. එතකොට මෙතන මේක දුවන්නේ local port එකේ local host එකේ 1880 කියන port එකේ තමයි දුවන්නේ මේක Node-RED එක. හරිද? එතකොට දැන් අපි ගිහිල්ලා මේකේ අපි node instance එක අපි මෙතනින් copy කරගෙන අපි ගිහිල්ලා මෙතන මෙහෙම ගහලා 1880 කියලා ගහනවා. හරිද? මේක එන්න විදියක් නෑ දැන්. හරිද? අපි බලමු එනවද කියලා. එන්නේ නෑ. මොකද අපි මේ 1880 කියන port එක අපි මේකෙන් security groups වලින් enable කරලා නෑ. හරිද? ඒ හින්දා අපි මොකද්ද කරන්න ඕනේ? මේකේ පල්ලෙහාට ගිහින් security කියන option එකට ගිහිල්ලා එතන තියෙනවා security groups කියලා. හරිද? ඒකට යනවා. ඒකට ගිහිල්ලා ඊට පස්සේ මෙතන යට තියෙනවා inbound security කියලා. මේ මම දැනට install කරලා තියෙන inbound rule වගේ. මොකද මම ඔයගලන්ට මතක ඇති මම මේකේ existing security group එකක් තෝරගත්තේ. මම අලුත් එකක් හැදුවේ නැහැ. ඒ හින්දා තමයි මේ දැනටත් තියෙන්නේ මගේ SSH MySQL HTTPS ඔක්කොම තියෙන port එකක්. හරි මම මේකේ edit inbound rules ගිහිල්ලා මම අලුත් එකක් ඇඩ් කරගන්නවා. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ මේ ටික නොතියෙන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ මෙතන තියෙන්න පුළුවන් 22 විතරක්. හරිද? මේ 22 විතරයි default එන්නේ SSH එක. මේවා ටික ඔයගොල්ලන්ගේ තියෙන්න විදියක් නැහැ. හරිද? ඔයගොල්ලෝ අලුතෙන් හදන හින්දා. හරිද? ඒ හින්දා මම මේ කලින් මං හදපු security group එකක් තෝරපු හින්දා තමයි මේ මෙහෙම අනිත් ඒවා එන්නේ. මම මෙතන add rule යනවා. add rule ගිහිල්ලා මෙතන custom TCP තෝරලා මෙතන මම දෙනවා 1880 කියන port එක. දීලා මෙතන custom එකකින් anywhere දෙනවා. හරිද? anywhere දීලා මේක save කරනවා. හරිද? හරි. security group එක add වෙලා තියෙන්නේ. දැම්මයි යනවා මේකට. ගිහිල්ලා මේක හරිද? හරි. දැන් බලන්න. හරි. මේක තමයි Node-RED කියන Node-RED කියලා කියන්නේ මෙන්න මේ platform එකට තමයි Node-RED කියලා කියන්නේ. හරිද? හරි. මේකේ තියෙනවා මේ default options තියෙනවා Node-RED වල. මේක තමයි workflow කියලා කියන්නේ. මේකට අපිට පුළුවන් විවිධ වර්ගයේ nodes දාලා add කරගන්න. මම Node-RED ගැන වෙනම tutorial එකක් ගේන්නම්. එතකොට ඔයගොල්ලන්ට ඒක තේරුම් ගැනීමේ හැකියාව තියෙනවා. හරි. හරි. එහෙනම් අද tutorial එක මෙතනින් ඉවරයි. අපි ඊළඟ tutorial එකෙන් බලමු කොහොමද IoT වලට cloud computing හරහා log වෙන්නේ කියලා. හරි. එහෙනම් අද tutorial එක ඉවරයි. එහෙනම් thank you.